මම අද ඔයාලට පොඩි ට්‍රික්ස් එකක් කියා දෙනවා Excel වලදී. එතනදී ඔයාට Excel වල කොලම් දෙකක තියෙන වර්ඩ් දෙකක් අපිට ගොඩක් අවස්ථාවලදී ඕන වෙනවා එක කොලම් එකට ගන්න. අපිට ඒක කරන්න ක්‍රම දෙකක් තියෙනවා. මම ඔයාලට ලේසි ක්‍රමයක් කියා දෙන්න තමයි try කරන්නේ අද. එතනදී ඔයාලා අපි කොලම් දෙක අපි කොලම් එකට ගන්න ඕන ඉස්සෙල්ලාම සිලෙක්ට් කරලා මෙතන අපි දෙනවා සමාන ලකුණත් එක්ක මේ පළවෙනි කොලම් එක සිලෙක්ට් කරලා අපි දෙනවා මෙතනට ඇන්ඩ් මාක් එක. දීලා අපිට මෙතනදී ස්පේස් එකක් ගන්න ඕන. ඒ වෙලාවට අපි කරන්නේ උද්ධෘත කොමා ඕපන් කරලා ස්පේස් එක දීලා නැවතත් උද්ධෘත කොමා ක්ලෝස් කරනවා. ඊට පස්සේ නැවතත් අපි ඇන්ඩ් මාක් එක දීලා අපි දෙවන කොලම් එක සිලෙක්ට් කරලා එන්ටර් එකක් දෙනවා. එතකොට අපිට එයා ඔටෝ අරගන්නවා මේක. අපි මේක ඩ්‍රැග් කරගෙන ආවොත් පහළට කොලම් ඔක්කොටම මේක එයා ඔටෝ ගන්නවා. මම මෙහෙම නැතුව මං ඔයාලට අද පොඩි ලේසි ක්‍රමයක් කියා දෙනවා. එතනදී ඔයා මේ ෆෝමියුලා එක දන්නේ නෑ කියලා අපි හිතමු. ඒ වෙලාවට ඔයාලා කරන්න ඕනේ මේක දැන් මුල් අවස්ථාවට අපි එනවා නෑ. අපි මෙතනට ඇවිල්ලා අපි ටයිප් කරනවා අපිට ගන්න ඕනි විදිය. ඒ කියන්නේ පළවෙනියටම මට A column එකේ තියෙන එක ඉස්සරහට එන්න ඕනේ, B column එකේ තියෙන එක දෙවෙනියට එන්න ඕනේ. මං ඒක ටයිප් කරනවා පළවෙනි එක විතරක්. මේක බලාගෙන මම මේකේ තියෙන මගේ අම්මා කියලා මං ඒක බලලා මගේ ස්පේස් එකක් තියලා අම්මා කියන එක ටයිප් කරනවා. ඊට පස්සේ ඔයා අර වගේ ෆෝමියුලා දාන්න අවශ්‍ය නෑ. ඔයාට මෙතනට ඇවිල්ලා පළවෙනි කොලම් එක ඒක අපි ටයිප් කරනවා. එතකොට මෙයා Excel කියන්නේ මේක ගොඩක් හිතන කෙනෙක්. මෙයා තනියම හිතනවා මෙයා අපිට ගන්න ඕනේ මෙන්න මේ විදිහට තමයි අනිත් ටිකත් කියලා. එතකොට ඔයා මෙතනට ඇවිල්ලා මේ කොලම් එකට ඇවිල්ලා කන්ට්‍රෝල් එකත් එක්ක E මතක තියාගන්න පැහැදිලිවම අපි දෙන්න ඕනේ මෙන්න මේ කියන ෆෝමියුලා එක තමයි මම දෙන්න ඕනි. අපි දෙනවා මෙතන ඉස්සෙල්ලාම පළවෙනි එකට කන්ට්‍රෝල් එක. කන්ට්‍රෝල් ඊට පස්සේ ඔයා දෙන්න ඕන ප්ලස් E අකුර. මෙන්න මේ ෆෝම් මේ කී එක, ඒ කියන්නේ කන්ට්‍රෝල් එකත් එක්ක ඔයා එකවර ප්ලස් කරන්න ඕනි. ෆ්‍රෙෂ් කිරිය යුතුයි E අකුර, ස්පෙලිං එක E අකුර. මේ ස්පෙලිං එක දුන්න ගමන් මේ ඔටෝ මේක ගන්නවා මෙහා මෙතනින් පහළට. මම ඒක ඔයාලට පෙන්නන්නම්. මම මෙතන මගේ අම්මා කියන එක අපි සිලෙක්ට් කරා. ඊට පස්සේ මෙතනට ඇවිල්ලා කන්ට්‍රෝල් ප්ලස් E දුන්නාම අර වර්ඩ්ස් ටික ඔක්කොම අපි කොලම් දෙකේ තිබ්බ දෙක එක විදිහ එකම කොලම් එකට අපි පළවෙනි එක ටයිප් කරපු විදිහට යටට එනවා. මේක ඔයාට අනෙක් පැත්තට කරන්න පුළුවන් අවශ්‍ය නම්. ඒ කියන්නේ මේකේ එක කොලම් එකේ තියෙන එක අපි දෙකකට ගන්න අවශ්‍ය නම් ඔයා දැන් මෙතන තියෙන එක කොලම් දෙකකට ගන්න ඕන නම් ඒකත් මේකම අනිත් පැත්තට කරලා ඔයාලට කරගෙන යන්න හැකියාවක් තියෙනවා.